අටුමාටු වාරිකයකට ලීසිං කමර්ෂල් බැංකුවෙන්. ලොව පුරා විසිර සිටින මැරතන් ලෝලින් අර්ධ මැරතන් තරඟය සඳහා එක් වුණා. මෙම අර්ධ මැරතන් තරඟාවලියේ අරමුණ වූයේ ශ්‍රී ලංකාව තුළ ගෝලීය වේදිකාවක් නිර්මාණය කිරීමයි. ඉන්දියානු සංස්කෘතික සංගමය මෙය සංවිධානය කළා. පැය 3-4 ඇතුළත තරඟකරුවන් අති විශාල සංඛ්‍යාවකට මීට එක්වීමට හැකිවීම විශේෂත්වයක්. ගාලු මුදොර පිටියෙන් ආරම්භ වූ මෙම අර්ධ මැරතන් තරඟාවලිය නිදහස් චතුරස්‍රය හරහා ගොස් ගාලු මුදොරින් අවසන් කෙරුණා. මෙම තරඟාවලියේ මුඛ්‍ය පරමාර්ථය වූයේ අවයව පරිත්‍යාග කිරීම දිලිමත් කිරීමයි. ලෝකය පුරා දෛනික මරණ අනුපාතය 165,000 පමණ වනවා. මෙම මරණවලින් 100,000 වැඩි පිරිසක් ඉන්ද්‍රිය බද්ධ කරගත නොහැකි වීම නිසා මිය යනවා. අපි දැනුමෙන් සන්නද්ධව පෝසත් රටක් ගොඩනගමු. DP Education. බොහෝ දෙනෙකු මිය යන්නේ අවයව දන් දෙන්නේ නැතිවයි. අවයව පරිත්‍යාගය දිරිගැන්වීම පිණිසයි මෙම අර්ධ මැරතන් තරඟාවලිය සංවිධානය කෙරුණේ. මෙහි ත්‍යාග ප්‍රදානය කිරීම ඊයේ රාත්‍රියේ අති උත්කර්ෂවත් අයුරින් පැවැත්වුණා. ඒ ඉන්දියානු මහ කොමසාරිස්වරයාගේ ප්‍රධානත්වයෙනුයි. මෙම අර්ධ මැරතන් තරඟාවලියේ පූර්ණ මාධ්‍ය අනුග්‍රහය වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍යාලය වන අප ආයතනය දරනු ලැබුවා. පදක්කම් සහතික හා ත්‍යාග මුදල් ප්‍රදානයට ආරාධිත අමුත්තන් එක් වුණා. We did not have a large Indian diaspora living in countries around the world, and one of the difficult things was to bring public diplomacy to cultural events, to the people in the host countries, to organize events and to hold the beautiful spectacle that you are putting out here together. It was a big challenge, and without any resources we would struggle often. And how we have now grown into what we are now here. I mean, this Indian Cultural Association here in Sri Lanka, and I'm coming here, been living here after a gap of about roughly 13 years. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.